බලන්නකෝ අපේ තාත්තට මොනවත් කියලා දීලා නෑනේ. මිහින්යා ඉස්කෝලේ මොනවද ඉගෙන ගත්තේ? සින්දු ගැන ඉගෙන ගත්තද? මොනවද සෝංග්ස්? කවි? රෝස මලේ නටුව. රෝස මලේ නටුව කටු? හා කියන්න නේද? තාත්ති කියනවද ඔයා කියනවද? තාත්ති. මම කියන්න. රෝස මලේ නටුවේ කටු අත්ත බිඳෙයි පය බුරුලෙන්. එහෙම නෙමෙයි තාත්තා. එහෙනම් කොහොමද? බලන්නකෝ අපේ තාත්තට මොනවත් කියලා දීලා නෑනේ ඉස්කෝලේදි. හා දැන් ඔයා කියන්නකෝ හරි එක. හා ඔයා කියන්න හරි එක. හා හරි එක කියන්නකෝ ඔයා බලන්න. අන්න අපි දෙන්නත් එක්ක හරිම එක කියන්න යන්නේ. All right. රෝස මලේ නටුවේ කටු වන බඹරෝ ඔහොම හිටු නටුව නොවේ මල සිඹිමි මම ළමයෝ පැණි උරමි..